ලංකාවේ ක්‍රිකට් ක්‍රීඩාවට කාලෙකින් බිහි වූ සුපිරි තුන් ඉරියව් ක්‍රීඩකයෙක් තමයි තිසර පෙරේරා කියන්නේ. තිසර ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ නිත්‍ය සාමාජිකයෙක් බවට පත් වෙලා හිටියා. 2014 T20 ලෝක කුසලානය දිනා ගැනීමේදී තිසරගෙන් ඉටු වුණේ මහත් කාර්යභාරයක්. පසුගිය කාලෙදි නම් තිසර පෙරේරා ගැන ගොඩක් දෙනෙක් ගොඩක් දේවල් කතා කළා. ඒ තිසර තමන්ගේ පළමු විවාහයෙන් වෙන් වෙලා නිශිනි සතරසිංහ සමග විවාහ වීමට ගත් තීරණය නිසාවෙන්. ඒ ගැන නොයෙක් දෙනා නොයෙකුත් කතා කිව්වා. කොහොම වුණත් කවුරු මොන කතා කිව්වත් දැන් මේ දෙන්න ලස්සනට තමන්ගේ වැඩ ටික කරගෙන ජීවත් වෙනවා. ඒ වගේම මේ වෙනකොට තිසර සහ නිශිනි දෙමාපියන් බවට පත් වෙලා ඉන්නවා. එයාලගේ පුංචි සුරතලී තමයි තිසාරා. මේ වෙනකොට මේ පුංචි දිනිය තිසාරාට මාස 3ක් විතර වෙනවා. පසුගිය දවසක මේ පුංචි දිනියට මාස 3ක් සපිරුණා. එදා තිසරගේ ආදරණීය බිරිඳ නිශිනි සතරසිංහ තමන්ගේ පුංචි දියණියගේ ලස්සන ඡායාරූප කීපයකුත් තමන්ගේ මුහුණු පොතට එකතු කරලා තිබුණේ මෙන්න මේ විදිහට. බලන්නකෝ මේ සුරතල් දූ පොඩිත්තගේ හැඩ.